Ah, ¿te lo sabes? Oh, ¿te lo sabes? Apiamos, ma sate vlogs. Api hamdulillah mata kata api meter kali ini ada kyu api indika turut at matmya kapi video siak kara si sekarang kayak karena itu di bawaan se yang yang abiyoga atma ke prakasan kara bawaan se cantik itu soalnya bawaan se itu di oh itu kalau soalnya se deng me indik matya me ini perihal me langgar video kut kara ita kali bawaan se lah soalnya bawaan se lah kipu pola ketemu abiyoga kara ekar peni hitiet ne Nangwa sing kira, habai memo te indika toro atmata video kira ya biyoge bar gan wa kira. Iting obo an sira etram kino ane niwan deke min pasu sate put gelik ino wa kira. Eto kara obo an sira kino wa budra jam ngan sira jiuma ano wa wede hit no wa kina kata gut kino ane ide. Api kino budra jam ngan sira budra jam ngan sira desa nakali duke nesi kara gan ane isa. Duke denin na ane sira ine pana kiwi. Hari, so ana sira deng toro at. Asuhan saya itu kan turut mati ku abi oke bar gan nanti itu kan. Oh, ekstrem susan sama hati ya ini. Api abi oke, bohoma kemeting api bar gan nawa. Oh, bohoma kemeting api bar gan nawa. Eka api biksu nanti lagi warga kima gitu kan mas. Api api nama kira sandahan kalau nih sah. Api indika turut sama hati ya. Eh, para adunan api satu ini pilih kan? Iya lagi ya, api satu itu ina, api enam kia lah, menahan sila kita sama kerja ina, kita masih kandahan. Ini bikin menahan sila, ya utara budur jalan menahan si, kiri sam budu muhammad ini madal, darminya arsa itu luku hanya kerja lagi ina. Ini bikin menahan sila, budur jalan menahan si desa, budur jalan menahan si desa nak kerja ni. Bukan itu, bukan segan banget sih ani. Sakit sama si ani, juga dengin lah neti masih lah. Nah, terus neti masih lah. Budur jalan mahal si Dharma Desa nak kali, ini ipawin aja, duka ipawin aja. Budur ham budur banget sih ani, ini ipawin aja, nyawa tuh nupa diin aja, ini tapi kini nyawa tuh nupa diin aku ani. Budur ham budur duka neti kerja kan aja. Idar tuh kumari tuh ini ipawin neng. Demi diri teh pavit ya, biksu na antar biksam. Anak muda tu diri teh pavit apa nak kira? Oh. Okey lah bin. Jadi diri teh pavit biksu na antar nama mana bila? Anak kaya diri teh pavit apa nak kira? Siddhar Kumar ada diri teh pavit ni. Siddhar tu Kumar ya, lederi mana utter ya kehua? Berapa tu utter ya kehua? Marini tu utter ya kehua? Marini ni dah hati nak kena ya kehua? Jadi marini ni dah hati nak kena ya kehua mana? Oh, udah jiwit ini, pavit begini, jiwat ini kami begini itu. Oh, jiwat ini kami begini. Kami begini. Oh, jiwit ini pavit lah nih. Jiwit ini pavit begini, na marini nida hati ini hoyan nih, meri nikrami aku ini. Oh, hoyan meri nikrami aku. Budha mudhu meri nikrami aku ini kiu ni. Marini nida hati nikrami aku. Ini ekstrem, ini dia satu waktu mahasiswa. Ini kondap panen itu, dharma saka cawat kita aradina awak kerela. Ia aradina awak baragan na puluan kondap. Juga tiak nanti, ni presid hamdul oru, winuing ini kita tu waktu media tila, emati daran ni diri pati ini kan kena office satu tu ina. Ewa gimu ni, budur jalan mahansi, ni mekati kena bana, ia itu pahedli ni sakat cawu diri pat nui ni, ni apa disun mahansi lagi nanti la, aradna kelan. Ikan susan teman si dengan lati ini, dharma sahaja cawat biksu mana hantar nama koya agan nama ini kan ikan kalung ini koya nama dia dah. Itu buatnya, ini biksu mana hantar dah pahdili, ini sahaja cawat ini dapat nuri pahdili, unna hantar lati ini darshan ini, unna hantar lati seka sahita. Ni kalau yang tiba nang, api lagi review ini dapat tinjauan. Ina unna hantar lati bana kian ni betul udah. Unnahan sila tak seka sahita. Ini kena dekiri ni sekarang bawa yang ni. Apa ni dekian ni? Ni budur jalan mahal si desa nak kerja siri sambo tu mau madeli madal. Tuh ter desa nak impin ni nawa. Indi ke tuh waktu, indi ke tuh waktu dekian ni. Madu sandar sana bawa tela. Madu sandar sana bawa tela. Kerja tu gongka mati la teri. Indi ke tuh ter desa nak
මේ සාකච්ඡාවට සහභාගී වෙන්න ආවොත්. ඉන්දිකට පින්නන්න කියන්නේ අපි සූත්‍ර දේශනාවෙන් පින්නනවා. රූප නිර්මුදේ අධ්‍යක්ෂ කෙනෙක් ඉන්නවා. වේදනා නිරෝධී අධ්‍යක්ෂ කෙනෙක් ඉන්නවා. දුක්ඛ නිරෝධී සමාපලින් අධ්‍යක්ෂ කෙනෙක් ඉන්නවා. ඉන්දිකට පින්නන්න කියන්නේ එහෙම අධ්‍යක්ෂ කෙනෙක් නැහැ කියලා. අධ්‍යක්ෂ කෙනෙක් නැහැ. බුදුහාමුදුරුවෝ දේශනා කළේ රූප නිරෝධී සමාපලින් අධ්‍යක්ෂ මේ මාර්ගයේ තියෙන දුක්ඛ නිරෝධී අධ්‍යක්ෂ මාර්ගය වැඩෙන කෙනා නෙතර මෙති වෙන්නේ. ඉන්දිකට උත්තර දේශනා හොයාගෙන ඉන්න කියන්නේ. හොයාගෙන ඉන්න කියන්නේ. මේ රූප නිරෝධය සමාතුලින් අත්දකින්න කෙනෙක් නැහැ කියලා ඔප්පු කරන්න පුළුවන් සූත්‍ර දේශනා. ඒත් ඉන්දිකට අපි ආරාධනා කරනවා. නිකන් වටේ යන්නේ නැතුව. දැල්වට ආරං එක එක හාමුදුරුවෝ කියපු දේවල්. එක එක මහායාන එක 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 දේවල් නැතුව පිරිසුදු හෙළ පෙළ දහම්. පිරිසුදු බුද්ධ වචනේ සාකච්ඡා කළොත් අන්න ඉන්දිකට තේරෙයි. ඉන්දික මේ ධර්මයේ වශයෙන් අල්ලගෙන ඉන්නේ මොකද්ද කියලා. අධර්මයක් කියලා ඉඳන් ඉන්දිකට තේරෙයි. ඒක ඇත්තෙන්ම අපි ඔබ වහන්සේ එතකොට කතා කරන සූත්‍ර පිටකෙන් විතරයි නේද? ඔව් සූත්‍ර පිටකේ තමයි නිර්මල පිසුදුන්නේ තියෙන්නේ. සූත්‍ර පිටකෙන් තමයි අපි සූත්‍ර පෙළ දහම් සූත්‍ර පිටකේ තමයි පිරිසුදු නිර්මල ධර්මයේ තියෙන්නේ. අපි ආරාධනා කරන සූත්‍ර දේශනා අනුසාරයෙන් අපි සාකච්ඡා කරමු කියන. අපි පින්නනවා සූත්‍ර දේශනාවෙන් මේ රූපේ නැතිවීම එක ගන්න ඔබ ඉන්නේ. වේදනාවේ නැතිවීම නිරෝධිය දැක ගන්න උහු ඉන්නවා. දුක්ඛ නිරෝධිය දැක ගන්න උහු ඉන්නවා. ඒක උහු දැක ගන්න. රූපේ නැතිවීමත් එක උහුනේ තියෙනවා නම් උහුට රූපේ නිරෝධිය නැතිවීම දැක ගන්න බැරි වෙනවා. බුදු කෙනෙක් පහළ වුණේ ධර්මයේ මහත්ය. ධර්මයේ සඳහන් වෙන්නේ දුක නැති කරන්නේ. අද මේ අල්ලාහමඳුරු මොනකේ දුක දැනින්න නැති වෙනගේ. එතකොට දුකට හේතුව දුක දැනින්න නෙවෙයි. ඔබතුල උපදින තණ්හාව. තණ්හාව ඉදිරි කර ගන්න තියෙනවා. තණ්හාවයි අපි ඉදිරියේදී මේක සාකච්ඡා කරමු. ඇත්තම බොහොම සත්‍යාදීනෝ යුටිස් නාලිකාව කරන මේ සාසනික කටයුත්තට බොහෝ සිද්ධ වෙනවා. ඒ වගේම මේ ධර්ම සාකච්ඡාව විචාරශීලී බුද්ධියකින් හැදී සූත්‍ර පෙළ දහම් ඉගෙන ගන්න එමත්නම් සා සම්බන්ධ වෙලා ඔබට හැබෑම නිර්මල ධර්මයේ කුමක්ද කියලා ගවේෂණය කරන්න අපි ධර්මයෙන් ඉස්මතු කරනවා. අපි මේ ඉස්මතු කරන දහම් පරියාය ධර්මයට බැහැලෙනවා, ධර්මයට ගැළපෙනවා. හැබැයි කිසිම කෙනෙකුට සූත්‍ර දේශනාවෙන් මේක ප්‍රතික්ෂේප කරන්න බෑ. ඉන්දිකටවත් මාත්‍ය දැන් ප්‍රතික්ෂේප කරන්නම් කියලා නෙන්නේ. අපි බලමු එදාට එයා මොන මේ පෙළ දහමේ සූත්‍ර දේශනා මේ හරි ගොඩක් ස්තුතියි අපේ හාමුදුරනේ. එහෙනම් මම දිනයක් කතා කරගන්නම් අපේ චන්තිකිත්ති හාමුදුරන්ටත් කෝපකාන්ති කන්දකිත්ති හාමුදුරන්ට කතා කරලා මේ දැනුවත් කරන්නම්. ළඟදීම අපි දිනයක් දාගමු. හොඳේ අපි ළඟදීම දවසක් දාගෙන අපි මේ ලෞතර ධම්ම සාකච්ඡා කරමු. ඒක මංගල කාරණාවක්, කාලින ධම්ම සාකච්ඡා. ඒක හරි විවාසනේ. තෙරුවන්සරණ අපේ හැමදුනේ. අපේ හැමදුනේ මම මේ ගත්තේ මේ ඔබ වහන්සේලා අර මීට කලින් අපිත් එක වීඩියෝස් වගේ කරා. එතනදී යන් ගැටලු ඇති වුණා. ඒ කියන්නේ ඇතුළු වෙන ආකාරයට කතා දේශනා සාකච්ඡා කරද්දී මේ ස්වයන් වහන්සේලාටත් මං හිතන්නේ අභියෝගයක්කට ලක් කරලා මාතෘකාවක් කරදී කතා කරා. නමුත් ඒකට කවුරුත් ස්වයන් වහන්සේලා ආවේ නැහැ. හැබැයි ඉන්දික තොරතුමාත් මේ මං හිතන්නේ ගිය මාසෙ මේ ඇතකදී වීඩියෝයක් කරා ඒ අභියෝගය බාර ගන්න. එතකොට සත්‍යෙක් පුද්ගලෙක් ස්ථීරවම ඉන්නවා කියන්නේ ස්වයන් වහන්සේලා කියන්නේ. ඔව් ස්වයන් වහන්සේලා දැන් ඒකට ඒක මොකද කියන්නේ? ඒ අභියෝගය බාර ගන්න කැමතිද? අපි නම් සඳහන් කරලා අපිට ආරාධනා කරලා දැල් පිට මේ විදිහට අපි දෙක්කා. පිටන්ට තමයි අපි ආරාධනා කරලා බාර ගන්නවා. ඔව්. ඒක තමයි කැමැත්තෙන් බාර ගන්න. ඔව්. මොකද හේතුව අද කාලේ බණ කියන මේ අවුරුද්දට තමන් කියන වචන ගැන තමන්ටවත් විශ්වාසයක් තිබෙන්නේ නැහැ. ඔව්. ඒ හැම විශ්වාසයක් තිබුණා නම් අපි මේව ආරාධනා කරන්න බාර ගන්න හේතුව. ඔව්.
මේ රටේ ඉන්න ප්‍රසිද්ධ භික්ෂුන් වහන්සේලාට ඔව් අනිවාර්යයෙන් නම් කියලා ආරාධනා කරා අපිත් එක්ක ධර්ම සාකච්ඡාවක් කරන්න. ඔව්. අපි එහෙම කරන්නේ හේතුනේ උහුන් කියන්නේ බොරු කියලා කොප්පු කරන්න. ඔව්. මොකද හේතුව වන් භාවිතනාශකේ ධර්මයේ කියලා කියන්නේ උහුන් තේරුම් ගත දෙයක් නක් සත්‍යයක් නෙවෙයි. ඔව්. මේක අපි පැහැදිලිවම දැක්ක නිසා තමයි අපි ආරාධනා කරේ පුළුවන් නම් සාභාවික වෙන්න අපි උහුන් කෙනෙක් බොරු මේ බොරුවක් කියන එක පැහැදිලිවම පෙන්වනවා කියලා. ඔව්. මේ ප්‍රශ්නේ කියන ක්ෂේත්‍රවල මන්ට මේක බලපෑවේ. දැන් අද කාලේ මේ ජීවත් වීමත් ජීවිතයත් ප්‍රශ්නෙස් එකක් කිය. ඒකට උත්තරයක් කියන්නේ ඒක ඒක නිසා මහාන වෙනවා ජීවිතේ පාවෙලා. ඔව්. යාට මහාන වෙන මේ ජීවිතේ පාවෙච්චු. ඔව්. මන්ට සිද්ධාර්ථ කුමාර කියන්නේ ජීවිතේ පාවෙච්ච කෙනෙක් නෙමෙයි. ඒක හේතු තියෙනවා කාරණා බොහෝ කාරණා තියෙනවා. ඉතින් මේ ඒ අයත් ජීවිතේ පාවෙච්ච නිසා වහන් හොයන්නේ ජීවිතේ නැතිවීමක් ගැන නැවත නෝකදීමක් ගැන. ඔව්. මෙන්න මේ මොඩ අදහස නිසා උන් කවදාකවත් දුකට උත්තරයක් කියන්නේ නැහැ. උත්තරේ සාන ජීවත් වීමට. ජීවිතේ ජීවිතේ කියන්නේ සාධාරණ නැතිවන් ක්‍රමයක් තමයි කියන්නේ. ඔව්. උන් බණ කියන්නේ මෙන්න මේ මේක ඉලක්ක කරගෙන. මේක තමයි කියන්නේ ප්‍රශ්නය. අදට භාවිත මාසෙ පෙන්නේ ජීවිතේ යන දුකට උත්තරයක් හොයාගත්ත කෙනෙක්. බුදුහාමර පෙන්වා දීලා තියෙන්නේ ජීවිතේ යන දුකෙන් නිදහස් ක්‍රමයක් කියලා දීලා තියෙන්නේ. යම් කෙනෙකුට දුකින් නිදහස් වෙන්න කියන්නේ දුකට පිළිතුරක් තියෙනම් යම් කෙනෙක් දුකට පිළිතුරක් තියෙනම් උන්ට ජීවත් වීම ගැටලුවක් නෑ. ඔව්. ඔච්චර කාලෙ ජීවිතේ මත ඇරි ඒක ගැටලුවක් වෙන්නේ නෑ. නෑ නෑ. බුදුහාමර කියන්නේ මේ ජාති ජරා මරණ උත්තරයක් හොයාගත්ත කෙනෙක්. ඔව්. ඒ කියන්නේ ජාතියෙන් ජරාවෙන් මරණ නිදහස් තියෙන එක. අපි අද කියන බණ කියන අමනය කියන්නේ නැවත ඉපදීමෙන් නිදහස් වෙනවා කියලා. මෙන්න මේක දැන් කියන වැරද්ද. අපි මේ අපි පෙන්වන්නේ බුදුර කියන්නේ හැමදාම ජීවත් වෙන අය. මරණයෙන් නිදහස් වෙච්ච අය. මෙන්න මේක අපි පෙන්වන්න මේ සාකච්ඡාව ලක් කරේ කතා කරේ. එතකොට ඔබ වහන්සේ බණ කියන අමනය කියලා කියන්නේ කාටද? අතකාල බණ කියන අයට. ආ. අපිට මේක කාටවත් හොස්සන් වෙනවා. මොකද හේතුව මේ ජීවිතේ ස්වභාවික උන්ටයි මේ බණ කියන්නේ. උන්ට ජීවිතේ ප්‍රශ්නට උත්තර නැහැ. බුදුහාමුදුරන්ට ජීවිතේ ප්‍රශ්නට උත්තර තිබ්බා. ඒක බුදුහාමුදුර ජීවිතේ එපා වුණේ. මොකද උත්තර ජීවිතේ ප්‍රශ්නට උත්තර දෙන කෙනෙක්ට ජීවිතේ තමයි දිහක් නැහැනේ. උන්ට ජීවිතට කැමතියි වුණා. මොකද ඕන ප්‍රශ්නයකට උත්තර තියෙනවා. ඔව්. අපි කියන අයට මේ ජීවිතේ තියෙන ප්‍රශ්නට උත්තර නැති නිසා මේ ප්‍රශ්නට උත්තර හොයන්න නැතුව ජීවිතේ නැති කරන්නකම හොයනවා. මේ කරුවේ තියාගත්ත අමනේ උන් බණ කියදෙන ජීවිත නැති කරමු ජීවිතේ පාව වෙන්න. ඔව් සොයනස දැන් එතකොට මේක මෙහෙම කියන්න වෙන්නේ මට මේක මෙහෙම කියන්න වෙන්නේ ඔහොම මේක තාම මේ ට්‍රයි කරන මේ අපි සාකච්ඡා සම්බන්ධ වුණා නේද? ඔව්. මොකද මේ අපි ධර්මයේ අධර්මයේ කරන එකද මේ මුල් කරන්නේ කියලා. ඔව්. ඒක නැතිව ප්‍රශ්නේ. අපි සොයනස දැන් මේ එතකොට අපි ළඟදිම දිනියම් මේකට දා ගන්නවා. එතකොට තොටවත්ත මාතා දැන් ඔබ වහන්සේලා සෝයන් වහන්සේලා 20 ගානකට මම හිතන්නේ 24ක් හෝ 21ක් මට මතක හැටියට මම මේ ඒ අභියෝගයට ලක් කරා මේ එන්නේ කියලා කවුරුත් සෝයන් වහන්සේ කෙනෙක් ඉදිරිපත් වුණේ නැහැ. සමහර විට ඒගොල්ලන්ගේ යන් යම් මේක නිකන් කොහොම මතයක් ඇති එක් එක් මත කෙසේ වෙතත් තොරවත් මාත්‍යා මේ වගේම බාරගත්තා. ඒක අපි මේ ළඟදිම මේ ඉන්න ලබන සතිය තුළ මේ වැඩසටහන කරන්න මේ වැඩපිළිවෙල කරන්න අපි යොදාගෙන තිනවා ඔබ වහන්සේලා එකට එකගයිනේ. ඔව් මාසේ මට පොඩ්ඩක් මේ මාසේ 4 වෙනිදෙන් පස්සේ අගෝස්තු මාසේ 4 වෙනිදෙන් පස්සේ දවසක් ඉඳලා ගමු. මේ අවිකාපවගෙන අනිවාර්යෙන්ම. ඔව් ඒකට. තව මොනවත්වත් කියන්න. ඔව් මොනවද තව කියන්න තියෙන්නේ ඔබ වහන්සේට? මේක විශේෂ කියන්නේයක් නෑ මොකද අපි මේ ප්‍රශ්නක කතා කරන්න හම්බෙන්නේ නෑ මේ ඇත්ත කිව්වනම්. ආ ධර්මයේ කියන සත්‍යයක් කියන අපිට මේ ප්‍රශ්නක කතා කරලා හම්බෙන්නේ නෑ. එතකොට බුදු රජාණන් වහන්සේ ජීවමානයි නැවත ඉපදීමක් තියනවා කියන මතය දරනවානේ. නෑ මැරෙන්නේ නෑ කියන එක අපිට කියන්නේ. බුදු කෙනෙක් මරණයට උත්සාහයක් අත් එකක් කියේ. ආ මේ නැවත මොකෙන්ට උත්සාහයක් අත් ආවේ නෙමෙයි. උහොඳ ප්‍රශ්නේ ජීවිතේ නෙමෙයි දුකයි. උහොඳ ඉස්සරහට කොහොමද දුකටයි. ඉදහස නොවේ දුකනේ. අපි කියන්නේ මේ උන්ට ජීවිතේ ප්‍රශ්නයක් කියලා ජීවිතය තිරන බණ කියන කියන්නේ. බණ කියු කියන්නේ කියන්නේ. ඔව්. ඒ ජීවිතේ සාධාරණ නැති කරන ක්‍රමයක් තමයි මේ අතකාල බණ කියන්නේ. ඔව්. දුකට උත්තරක් නෙමෙයි කියන්නේ. ජීවිතේ සාධාරණ නැති කරන ක්‍රමයක්. කොහොම හිටන් එහෙම නැත්නම් පස්සේ දුකින් ඉඳා කියලා. ඔව්. දුකින් ඉඳා කරන්නේ නැහැ උන්. ඉඳා කරන්නේ ජීවිතේ.
මේකෙන් තියෙන ගැටලුව. වටමනේ කිව්වොත් තේරවත් දන්නේ නැහැ. ඔව් ඒක තමයි කියන්නේ ගැටලුව අපිට. ඔව් ඒ ඔබ වහන්සේ දැන් ඔප්පු කරන්නේ මොන විදියකටද ඔක? දැන් මේ තා ඔව් සුදුසුකම් බක්වාසිකට සුදුසුකම් ඔප්පු කරගෙන ප්‍රහදිරව ඔප්පු කරනවා. තොටවත මහත්තයා තොටවත මහතා කතා කළ යුත්තේ සූත්‍ර පිටකයෙන්ම පමණයි. ඔව් ඒකෙන් තමයි එහෙම නැත්නම් දැන් අපි අභිධර්මයේ කතා කරත් අභිධර්මයටත් මූලික තැනකට අපෙන් සූත්‍ර වලින්. සූත්‍ර වලින් කතා කරන්නේ බෑ. ඒක සූත්‍ර කතාවක් බොරු කියන්නත් බෑ. ඒ සූත්‍ර පිළිගන්නවා නම් අපිට ගැටුවක් ඉන්නේ නැහැ කියලා දෙන්න. එතකොට අපේ සෝනස් දැන් අපේ පත්‍රකන්තේ ධම්ම නිපුන සුවන්වාසයා එතකොට ඔබ වහන්සේ චන්දකිති සුවන්වාසයාට කෝපකන්දේ සුවන්වාසෙත් දැන් මේ වකිම බාර ගන්න මේ අභියෝගේ බාර ගන්නවා. ඒ වගේම මේක ජනතාවට ලියාගත යුතු ප්‍රශ්නයක්. සමහර අය මට මම දැක්ක කමෙන්ට්ස් වලදී යම් යම් දාලා තියෙන විදිය දැක්කම මේ ඒවටත් උත්තර මට අවශ්‍යයි. මම මොකද එදාට අපිට ඒවට උත්තර සපයන්න වෙනවා. ඒ වගේම තොරතුරු මාත්‍යාගේ අභියෝගේ බාර ගන්න ඔබ වහන්සේට කැමති. ඉතින් එහෙනම් සුවන්වාස අවසන් අවතර මුකුත් කියන්න තියෙනවද? වෙන මොකුත් නැහැ. අපි මම මේ සමාජ සර්වචන කියන්න පුළුවන්. දැන් සර්වචන කියුවේ අපි අනුකම්පාවෙන් ඉන්න හිටියනේ මේකට ආරවන් සමාව මේ අපේ ආරාධනාවට අපේ ධර්ම සාකච්ඡාවට මේ ධර්ම සාකච්ඡා කරන්න කතා වෙන්නේ කියලා අපි බොහොම යටවත් කළා කිව්වා. එහෙම කියලා නැහැ. ඒක නිදිවත් ඕන එක තමයි මම මේ සරට කතා කරේ. හරි. අද අපි දන්නවා මේ සරට කතා කරේ බයනත් සරට කතා කරේ. අපි දන්නවා මේ අපි කියන්නේ ඇත්ත කියන එක. ඒක අඩමාණෙන් කියන මම මොනවද කියන්නේ. මම 100%ක් මට විශ්වාසයි. අපි මේ කියන්නේ සුද්ධ බෞද්ධනාථ දෙතර ධර්මයමයි කියලා. ඒ කියන්නේ එහෙම විශ්වාසයක් තියෙන නිසාමයි, දැඩි විශ්වාසයක් තියෙන නිසාමයි. ඒ කියන්නේ කියලා ගන්නවම නිසාමයි මේක අපි කතා කරේ. ඔබ වහන්සේ කියන සත්‍යයේ පුජ්‍යලයේ තරහක් නෙමෙයි. ඔබ වහන්සේ කියන්නේ සත්‍යයේ පුජ්‍යලයේ ස්ථිර වශයෙන්ම ඉන්නවා කියන එකයි. මරණයෙන් පසු මෙහෙමයි. බෞද්ධනාථ දෙතර මරණය නවත්තන ක්‍රමය. යම් කෙනෙක් මැරෙන්නේ නැත්නම් මරණය පසු කරන්න හේතුවක් නැහැනේ. යම් කෙනෙක් මැරෙන්නේ නැත්නම් මරණය පසු කරන්න හේතුවක් නැහැ. ඔහු මැරෙන්නේ ටිකක් තිය. මේ සත්‍යයේ කුතියලෙක් නැහැ කියන්නේ මහා අමනෙය. මේ ධර්මයෙන් සම්බන්ධයක් කිසිම දෙයක් දෙකේ සම්බන්ධයක් නැහැ. ඒක තමයි අපි ප්‍රබලවා කියන්නේ. කොහොම මේ ධර්මයේ කියලා අධර්මයක් තියෙනවා. සුදලා කරන්නේ බුදුහාමුදුරන්ට. හරි. ගොඩක් ස්තුතියි. ගොඩක් පිං සොයනංශ. එහෙනම් මම අපේ ඉන්ද්‍රතරත් මහත්තයා සහ ධම්ම නිපුන සොයනංශ සහ ඔබ වහන්සේත් එක්කංග වෙලා අපි දැන් මේ කරන කටයුතු සාර්ථක කරගන්න පුළු උත්සාහයක් දරනවා. අපි එන අගෝස්තු මාසේ 4 වෙනිදෙන් පස්සේ ඔබ වහන්සේ ඉල්ලුවා 4 වෙනිදෙන් පස්සේ පුළුවන් කියලා. හරිම ඔබ වහන්සේට ලබන මාස මුල් හරියේ මම ගුදුරකටින් කතා කර වෙලාවක් වෙන් කර අපි ඒක සාකච්ඡාව ඒ ධර්ම සාකච්ඡාව අපි ආරම්භ කරමු. ගොඩක් ස්තුතියි. අනේ මාකෙන්. හරි.